Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහනවා මනමාලියෙක් වෙන්න ඉන්නකොට මොනවාද අපි කරන්න ඕනේ facials මොනවාද? මොන වගේ supplements ද පාවිච්චි කරන්න ඕනේ? කොයි කාලයක් ඉඳන් අපි මේ වගේ treatments කරන්න ඕනද? මේ වගේ ගොඩක් විස්තර අහනවා. මේ වගේ වීඩියෝ එකක් ඇත්තටම කරන්න හිතුවේ ගොඩක් දෙනෙක් ඇත්තටම දැනුවත්භාවයක් අඩුයි කොච්චර කාලයක් ඉඳන් ලෑස්ති වෙන්න ඕනේද මොන වගේ facials කරන්න ඕනේ මොකද ගොඩක් දෙනෙක් හිතන් ඉන්නවා gold facial එකක් තමයි හැම මනමාලියෙක්ම කර යුත්තේ කියලා. ඉතින් එහෙම දෙයක් නැහැ. තමන්ගේ හැමේ හැටියට කොච්චර කාලයකින්ද අපි ලෑස්ති වෙන්න ඕනේ කියන එක පවා වෙනස් වෙනවා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවාද මේ විස්තර කියලා. ඉස්සෙල්ලම කියන්න ඕනේ මේ වීඩියෝ එක මම කතා කරන්නේ සම ගැන පමණයි. මම වෙනම වීඩියෝ එකක් කරන්නම් කොහොමද අපි අපේ කොණ්ඩේ කොහොමද අපි ට්‍රීට්මන්ට්ස් කරන්න ඕනේ මොන වගේ දේවල්ද කරන්න ඕනේ වෙඩින් එකකට කලින් කියලා. අනිවාර්යයෙන්ම අපි facials ගැන කතා කරොත් මෙතනදී අපේ හැමේ හැටියට මේ අපි සූදානම් විය යුතු කාලය තීරණය වෙන්නේ අපේ හැමේ හැටියට. ඔයාට තියෙන සාමාන්‍යයෙන් කොම්ප්ලිකේෂන් එකක් නැති සාමාන්‍ය ඩ්‍රයි හමක් නම් නැත්නම් කොම්බිනේෂන් හමක් නම් ටිකක් විතර ඔයිලි හමක් හැබැයි ඇක්නි වැඩියෙන් නැති ඔයිලි සමක් නම් සාමාන්‍ය සමක් නම් ඔයාට තියෙන්නේ සාමාන්‍යයෙන් මාස 3කට කලින් ඉඳන් තමන්ගේ හැම සූදානම් කරගන්න ඕනේ. හැබැයි ඔයාගේ මූණේ ඇක්නි තියෙනවා නම් පිග්මන්ටේෂන් තියෙනවා නම් ඩාර්ක් අන්ඩර් අයිස් සර්කල්ස් තියෙනවා නම් රින්කල්ස් තියෙනවා නම් මේ වගේ විශේෂ තත්ත්වයන් තියෙනවා නම් අනිවාර්යෙන් මාස 6කට කලින් ඉඳන් අපි ට්‍රීට්මන්ට්ස් කළ යුතුයි. හැබැයි මේකත් ගොඩක් සිවියර් ඇක්නි තියෙනවා නම් සිවියර් පිග්මන්ටේෂන්ස් තියෙනවා නම් මේ දේවල් ටිකක් දරුණුවට තියෙනවා නම් මේ ට්‍රීට්මන්ට් සඳහා ෆේෂල් වලින් විතරක් කරලා අපිට සූපත් කරගන්න අමාරුයි. එහෙම වුණොත් ඕගොල්ලෝ ස්කින් ස්පෙෂලිස්ට් කෙනෙක්ට නැත්නම් ඩර්මටොලොජිස්ට් කෙනෙක්ට නැත්නම් ස්කින් ක්ලිනික් එකකට යනවා නම් ඕගොල්ලන්ට ගොඩක් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මෙතනදී මම කතා කරන්නම් ඉස්සෙල්ලාම සාමාන්‍ය සම කොට්ටාශය කෙනෙක් නම් ඔයා මොනවද කරන්න ඕන facials කියලා. dry skin එකක් නම් ඔයාට තියෙන්නේ මෙන්න මේ dry skin තත්ත්වය මගහරව ගන්න තමයි gold facial එක අපි පාවිච්චි කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් ඉන්නවා හැම එක්කෙනෙක්ටම gold facial එක හොඳයි gold facial එක කරාම හැම පැහැපත් වෙනා ඒ වගේ දේවල් කියලා. gold facial එකෙන් ඇත්තටම අපේ හැමට glow එකක් එනවා ලොකු හොඳ glow එකක් එන්නේ. ඇත්තට මේකේ තියෙන oiliness එකත් එක්ක අපේ හැම පැහැපත් වෙන මේ හැමදේම සිද්ධ වෙනවා. හැබැයි ඕනට වඩා oily skin එකක් තියෙන කෙනෙක් gold facial එකක් කරොත් සමහර අවස්ථා තියෙනවා මේ නිෂ්පාදනයන් හැමත් එක්ක react වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම ගොඩක් වෙලාවට gold facial එකක් recommend කරන්නේ dry skin එකක් normal to dry skin එකක් තියෙන කෙනෙක්ට විශේෂයෙන්ම එයාගේ dry skin එකේ ප්‍රශ්නේ ගොඩක් දුරට මග හරවාගෙන එයාගේ හැම dullness එක අර dry skin එකක් තියෙනකොට ගොඩක් වෙලාවට හැම dull ගතියක් පේන්න ගන්නවනේ. අන්නේ dull ගතිය හැමෙන් ඉවත් කරගන්න. ඊට පස්සේ Tamanට තියෙන oily skin එකක් නම් oily skin එකක් නම් ඔයගොල්ලන්ට පුළුවන් හොඳ oil control facial එකක් කරන්න. නැත්තම් pimples නැති වුණත් pimple facials පටන් ගන්න පුළුවන් මාස 3න් විතර. මොකද මේ මූණේ තියෙන oiliness එක මග හරව ගන්න. හැබැයි ඒත් එක්කම ඒ සඳහා ඔයගොල්ලන්ට හැම පැහැපත් කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් vitamin C facial එකකටත් යන්න. ගොඩක් oily නැත්තම් සාමාන්‍ය විදිහට නම් oiliness එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් oil control facial එකකට හරි හැම පැහැපත් කරගන්න හොඳ glow එකක් ගන්න vitamin C වගේ facial එකකට යන්න පුළුවන්. මොකද vitamin C facials වලනොත් ඇත්තටම oily skin එකක් provoke වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට citrusy දේවල් තියෙනකොට හැම oil control එක කරලා හැම පැහැපත් කිරීමේ හැකියාව vitamin C facials වලට තියෙනවා. මීට අමතරව තියෙන්නේ ඔයගොල්ලන්ට combination ටිකක් හැබැයි dull look එකෙන් තියෙනවා නම් මේ වගේ කෙනෙක්ට collagen facial එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට collagen facial එකකින් නැත්නම් මෙන්න මේ diamond facials කියලා තියෙනවා. මෙන්න මේ diamond facial එකක්, gold facial එකක්, pearl facial එකක් මෙන්න මේ වැනි facials පාවිච්චි කරන්න පුළුවන්. ටිකක් dull skin combination dry සහ dull skin එකක් තියෙනවා නම් මෙන්න මේ දේවල් මේ වගේ facials ඔයගොල්ලන්ට යන්න පුළුවන්. හැබැයි oily skin එකක් තියෙන කෙනෙක් නම් හොඳට මතක තියාගන්න තමන්ගේ හැමට
තමන්ගේ හැමේ තියෙන ඔයිලිනස් එක පාලනය වෙන ෆේෂල් පමණක් කරන්න. මොකද නැත්තම් ඕනට වඩා හැමත ෆේෂල්ස් රිච්නස් එක තියෙන ෆේෂල්ස් කරන්න ගිහිල්ලා සමහර අය ඉන්නවා ඇක්නි ප්‍රවෝක් වෙන. ඉතින් යම් කෙනෙක්ට එන්න පුළුවන් ප්‍රශ්නයක් ඇවිල්ලා එතකොට අපේ හැමේ මේ ඇක්නි තියෙනවා නම් මේ අර කලින් කිව්වා වගේ තත්ත්වයන් තියෙනවා නම් මේ අයට මොන වගේ ෆේෂල්ස්ද හොඳ කියලා. අනිවාර්යෙන් එවැනි තත්ත්වයන් තියෙන කෙනෙක් මම කලින් කිව්වා වගේ මාස 6කට කලින්වත් සූදානම් කරගත යුතුයි තමන්ගේ සම. මොකද මාස 6ක්වත් වැනි කාලයක්වත් යනවා මේ වගේ තත්ත්වයන් වලින් හැම සුවපත් කරන්න. ඉතින් ඇක්නි තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් පළවෙනි කියන්නේ මාස 6කට කලින් පටන් ගද්දී පළවෙනි මාස 4 අනිවාර්යෙන්ම ඇක්නි ට්‍රීට්මන්ට්ස් කළ යුතුමයි. ඇක්නි ට්‍රීට්මන්ට් එකක් කරද්දී අනිවාර්යෙන් ඇක්නි ෆේෂල් එකක් කරද්දී හයි ෆ්‍රීකවන්සි මැෂින් එක අල්ලන ෆේෂල් එකක් කරන්න මතක තියාගන්න. මොකද හයි ෆ්‍රීකවන්සි එකෙන් තමයි අපිට උදව් වෙන්නේ අපේ හැමේ තියෙන ඇක්නි ටික පාලනය කරන්න නිෂ්පාදනයන් වලට අමතරව. ඉතින් ඔයගොල්ලෝ මනමාලියෙක් වෙන්න ඉන්න නම් ඇත්තටම කැමතිනේ තමන්ගේ මුණේ තියෙන ඇක්නි ටික නැති කරගන්න. ඉතින් මෙන්න මෙවැනි ෆේෂල් එකකට යන එක තමයි හොඳ. අනිත් ඒ ඇවිල්ලා අන්තිම මාස දෙකේ ඔයගොල්ලන්ට පුළුවන් ඇක්නි ෆේෂල් එකත් එක්කම විටමින් C ෆේෂල් එකකුත් කරන්න. එතකොට ෆේෂල්ස් දෙකක් මාසෙට කරන්න පුළුවන් අවසාන මාස දෙකේදී. මීට අමතරව පිග්මන්ටේෂන් එකක් තියෙනවා නම් එතකොට විශේෂයෙන්ම පිග්මන්ටේෂන් ෆේෂල්ස් තියෙනවා ඒ පිග්මන්ටඩ් ඒරියා එකට විශේෂයෙන්ම ට්‍රීට් කරන අන්නේ පිග්මන්ටේෂන් ෆේෂල්ස් පටන් ගන්න පුළුවන් ඕගොල්ලන්ට මාස 6ක කාලයක ඉඳන්. ඒ ටික කරලා ඔයගොල්ලන්ට පුළුවන් අර මම කලින් කිව්වා වගේ අවසාන මාස දෙකේදී පිග්මන්ටේෂන් ෆේෂල් එක වෙනුවට ඔයගොල්ලන්ට කෙලින්ම අර normal skin එකට මම recommend කරපු facials වලින් එකකට යන්න තමන්ගේ හැමේ ස්වභාවය අනුව. හැබැයි pigmentation එකේ treatments ඕගොල්ලන්ට ගෙදරදී කියන්නේ home remedies ටික අනිවාර්යෙන් කළ යුතුමයි. ඉතින් pigmentation ගැන වැඩි විස්තර මම pigmentation ගැන විශේෂ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒක ගිහිල්ලා බැලුවොත් ඕගොල්ලන්ට ගෙදරදී මොන වගේ සත්කාරයන්ද කරන්න පුළුවන් කියලා දැනගන්න පුළුවන්. මීට අමතරව දැන් සමහර අයට තියෙනවා මූණ හරිය ලස්සන තිබ්බට ඇස් වටා ප්‍රදේශයන් අඳුරු පැහැවෙලා තියෙනවා. ඉතින් ඒ අයටත් කියන්න තියෙන්නේ මාස 6ක කාලයක් තිස්සේ ට්‍රීට්මන්ට්ස් පටන් ගන්න වෙනවා අනිවාර්යෙන්. ගොඩක් සිවියර් තියෙනවා නම් ප්‍රශ්න දේවල් කියන්නේ ටිකක් දරුණුවට මේ ප්‍රශ්න තියෙනවා නම් ඇත්තටම ස්කින් ක්ලිනික් එකකට ගිහිල්ලා උපදෙසක් ගන්න එක ගොඩක් වටිනවා. මොකද සමහර අන්ඩර් අයි ඩාර්ක් සර්කල්ස් තියෙනවා ශරීරයේ තියෙන ඇතම් රෝගින්ද ඒක එළියට දාන්නේ ඇස් වටා අඳුරු වීමෙන්. ඉතින් යන්න ඒ සඳහා නම් ඇත්තට සැලොන් එකකට යනවට වඩා ඇත්තටම ડોක්ටර් කෙනෙක්ගේ උපදෙස් පිළිපදිනවා නම් වඩාත් වැදගත්. ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් හෝම් රෙමඩීස් කරන්න සැලොන් ට්‍රීට්මන්ට්ස් පවා තියෙනවා ඩාර්ක් සර්කල්ස් වලට. ඉතින් ඒ වගේ විශේෂ ට්‍රීට්මන්ට් එකක් කරනවා නම් හොඳයි ඇස් දෙක සඳහා. හැබැයි ඒ අන්ඩර් අයිස් වල ඩාර්ක් සර්කල් එක තියෙන කෙනෙක්ට නම් පුළුවන් දිගින් දිගටම පිග්මන්ටේෂන් ෆේෂල් හෝ ඩාර්ක් සර්කල් ට්‍රීට්මන්ට් එකක් හරි නැත්නම් ඔයගොල්ලන්ට දිගින් දිගටම විටමින් C ෆේෂල්ම කරගෙන යන්න පුළුවන් පිග්මන්ටේෂන් ට්‍රීට්මන්ට් එකත් එක්ක. ඉතින් මෙන්න මේවා තමයි අපේ හැම හොඳින් තියාගන්න හැම සූදානම් කරන්න මනමාලියක වෙන්න ඉන්න ඔයාට කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි මීට අමතරව හොඳ සප්ලිමන්ට් එකකුත් අවසාන මාස 3ේදී පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයගොල්ලෝගේ මංගල දිනේ වෙනකොට ඔයාගේ හැම ලස්සන ග්ලෝයි ස්කින් එකක් සහ හොඳ පැහැපත් භාවයක් එක් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ සප්ලිමන්ට් ටිකක් එකතු කරොත්. පළවෙනි සප්ලිමන්ට් එක විදිහට මම නිතරම කතා කරන දෙයක් හැම පැහැපත් කරගන්න සෞඛ්‍ය ආරක්ෂිතව පාවිච්චි කරන්න පුළුවන් විටමින් C 1000 මිලිග්‍රෑම් කියන සප්ලිමන්ට් එක. මෙන්න මේක මාස 3ක් පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම පර්ෆෙක්ටිල් කියන නිෂ්පාදනයේ කාන්තා පිරිමි බේබියක් නැතුව ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. තමන්ගේ හිස කෙස් හැලෙනවා නම් මේ වගේ දේවල් වලට විශේෂයෙන්ම. හැබැයි හැම පැහැපත් කරගන්නත් හොඳ ටෙක්ස්චර් එකක් තියෙන හැමක් අපි හදාගන්නත් මේ පර්ෆෙක්ටිල් කියන සප්ලිමන්ට් එක අපිට උදව් වෙනවා. විශේෂයෙන්ම ඩ්‍රයි ස්කින් එකක් නම් ඔයාට තියෙන්නේ ෆිෂ් ඔයිල් ටැබ්ලට් ගන්න එකෙන් ඔයාගේ හැමේ ඩල්නස් එක ඇත්තටම අයින් කරගන්න උදව් වෙනවා. ඔයිලි ස්කින් එකක් ඔයාට තිබ්බත් ෆිෂ් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. මොකද ෆිෂ් ඔයිල් වල තියෙන ඔමෙගා 3 වලින් ඔයාට උදව් වෙනවා ඔයාගේ හැමේ තියෙන පැහැ වැඩි කරගන්න සහ ඕනවට වඩා හැමෙන් නිෂ්පාදනය වෙන තෙල් පාලනය කරන්නත් මේ ෆිෂ් ඔයිල් එක අපිට උදව් වෙනවා. අනිත් එක එහි තියෙන ඔමෙගා 3 අපිට උදව් වෙනවා අපේ හැම ගොඩක් හොඳ හෙල්දි ස්කින් එකක් බවට පත් කරගන්න. ඉතින් මම
මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගොඩාක් හොඳ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මොකද ගොඩක් දෙනෙක්ට තියෙන ගැටලුකාරී තත්ත්වයක් කොච්චර කාලයක් ඉඳන්ද ෆේෂල්ස් පටන් ගන්න ඕනේ මනමාලියෙක් වෙන්න ඉන්නකොට ඒත් එක්කම මොන වගේ ෆේෂල්ද තමන් කරන්න ඕනේ කියලා ගොඩක් වෙලාවල් වලට රූපලාවන්‍ය ගාර වලට ගියාට ගොඩක් දෙනෙක් දැනුවත් කරනවා අඩුයි මේ සම්බන්ධයෙන්. ඉතින් ඒ හින්දා මම හිතුවේ කොයි වගේ දේවල්ද කරන්න ඕනේ කියලා. හැබැයි එකක් මතක තියාගන්න. ගොඩාක් අය මංගාවට එනවා ඇත්තටම වෙඩින් එක කිට්ටු කරලා හැම පැහැපත් කරගන්න කියලා. ගොඩාක් whitening creams පාවිච්චි කරනවා, bleaching products පාවිච්චි කරනවා. ඒවා පාවිච්චි කරන්න ගිහලා ඇත්තටම මංගල දිනේ වෙනකොට ඔයගොල්ලෝගේ හැම ගොඩාක් damage එකක් කරගන්න එපා. මොකද මේවැනි අර මේ වගේ facials වලින් supplements වලින් ඔයගොල්ලෝගේ හම පැහැපත් කරගන්න උත්සාහ කරන්න. bleaching නිෂ්පාදන පාවිච්චි කිරීමෙන් ඇත්තට ඒ දවසට ඒ දවසක් වෙනුවෙන් ඔයගොල්ලෝ සතියක් හරි සමහර අය ඉන්න නෑ මම සතියක් විතරක් පාවිච්චි කරලා නවත්තනවා කියලා. ඇත්තටම bleaching product එකක් සතියක් පාවිච්චි කරත් තමන්ගේ හම damage වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒක මතකයේ තියාගන්න. කොච්චර whitening products කියනකොට පොඩ්ඩක් කල්පනා කරලා බලන්න මෙහි අන්තර්ගතය කුමක්ද කියලා. හැම ඉක්මනින් පැහැපත් කරගන්න අනිවාර්යෙන් එහි බ්ලීචින් අඩංගු වෙනවනේ. ඉතින් එතකොට බ්ලීචින් වලින් තමන්ගේ හැමට වෙන්න පුළුවන් ලොකු ඩැමේජ් එකක් තියෙනවා. අන්නේ ඩැමේජ් එක ඇත්තටම හැම පැහැපත් කරගන්න කියලා අපි රිස්ක් එක ගත්තට ඊට පස්සේ ඒකේ අතුරුඵල එනකොට අපි ඊට වඩා විඳවනවා. ඉතින් ඒක නිසා මනමාලියෙක් වෙන්න ඉන්න ඔයා පුළුවන් තරම් බලන්න natural day වලින් නැත්නම් මේ වගේ supplements වලින් හොඳ facials වලින් තමන්ගේ හැම පැහැපත් කරගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.